සුබ දවසක් කියනවා සියලු දෙනාටම බොහොමත්ම ආදරෙන් Simple Life YouTube channel එකට ඔයාලා ඔක්කොලම පිළිගන්නවා. අද මම ගෙනාවේ එළවලු රොටි රෙසිපි එකක්. මේක පිටි අනන්නේ නැතුව ඔයාට ඕනම වෙලාවක ඕනෑම කෙනෙකුට හදාගන්න පුළුවන් රෙසිපි එකක්. හරිම සරලයි. අපි බලමු කොහොමද හදන්නේ කියලා. පෑන් එකක් ලිපේ තියාගන්න. මේක පෑන් එකක්ම වෙන්න ඕනේ නැහැ. ඔයාට තියෙන භාජනයක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැඳි දෙකක් දාලා ඒක රත් වුණාට පස්සේ අබ තේ හැඳි කාලක් එකතු කරගන්න. ඒක පොඩක් රත් වුණාට පස්සේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එකකින් මේස හැන්දක් විතර එහෙම නැත්නම් පොඩියට කපාගත් ඉඟුරු සුදු ලුණු වලින් මේස හැන්දක් විතර එකතු කරගන්න. එකතු කරගෙන බැද ගන්න. ඊට පස්සේ අපි කුඩාවට කපාගත් කරපිංචයිත්තක්, අමු මිරිස් කරල් දෙක තුනක්, රම්පේ කැබලි කිහිපයක් එකතු කරගන්න. එකතු කරගෙන මේ ටිකත් තෙල් වල තැවරෙන විදියට හොඳට බැද ගන්න. ඊට පස්සේ මේක තප්පර 30 40ක් බැදගත්තට පස්සේ ලොකු ලුණු ගෙඩි දෙකක් චූටියටම කපාගෙන ඒකත් මේ මිශ්‍රණයටම එකතු කරගෙන රන්වන් පැහැවෙනසෙක් වැද ගන්න. ඊට පස්සේ මිරිස් කුඩු වලින් තේ හැන්දට පොඩ්ඩක් වැඩියෙන් කහ කුඩු තේ හැඳි භාගයක් සහ ලුණු තේ හැන්දක් එකතු කරගන්න. මේ ප්‍රමාණවල වාගේ රස අනුව වෙනස් කරගන්න පුළුවන්. සැරකන්න වැඩියෙන් ආසනම් මිරිස් වැඩියෙන් එකතු කරගන්න. මෙන්න මේ වෙලාවේ අපි ලීස් ටිකක් එකතු කරගන්නවා. මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඔයාලට තියෙනවා නම් එකතු කරගන්න. මේ පේස්ට් එක ඔයා කැමති රසකට කැමති දේවල් එකතු කරගෙන හදාගන්න පුළුවන්. ඒක පොඩ්ඩක් වැදුනට පස්සේ අපි එකතු කරනවා තඹගත් අල. මම මේකට කැරට් නම් එකතු කරන්නේ නැහැ. මොකද කැරට් එකතු කරාම පැණි රසක් වගේ එනවා. ඒ හින්දා කැරට් එකතු කරන්නේ නැහැ. අල එකතු කරලා මේක විනාඩියක් විතර තමයි අපි කවලම් කරගන්නේ. මොකද අපි අල තම්බලා පොඩි කරගෙන තියෙන්නේ. ටිකක් කෑලි ලොකුවට තමයි අපි පොඩි කරගන්නේ. අන්තිමට ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරලා හොඳට කවලම් කරගන්නවා. මේ වෙලාවේ අපේ එළවලු රොටි පිරවුම රෙඩි වෙලා තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි බෝල් එකක් අරගෙන මෙන්න මේ පීරිසි කෝප්පෙන් තමයි මම දේවල් මන්ලා ගන්නෙ. පිටි කෝප්ප එකහමාරක් දාගත්තා. ඒ එකහමාරට ලුණු වලින් තේ හැඳි භාගයක් විතර සහ සීනි හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ ඒ ඔක්කොම මික්ස් වෙන විදියට කවලම් කරගන්නවා. මේකට හැන්දක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ අපි වතුර එකතු කරගන්න ඕනි. වතුර එකතු කරගන්න පිටි මනින ලද කෝප්පෙන්ම තමයි මම වතුර ගන්නෙ. මුලින්ම මම වතුර කෝප්පයක් අරගන්නවා. ඒක ටික ටික එකතු කරලා මිශ්‍රණය අනා ගන්නවා. මම පළවෙනි වතුර කෝප්පේ ඉවර කරලා දෙවෙනි වතුර කෝප්පෙත් අරගෙන තියෙන්නේ. දෙවෙනි වතුර කෝප්පේ මෙන්න මේ වගේ වතුර ප්‍රමාණයක් මට ඉතිරි වෙලා තියෙනවා. පිටි කෝප්පේ එකහමාරට වතුර කෝප්පේ එකහමාරක් විතර යනවා. ඔයා ගන්න පිටි අනුව වෙනස් වෙන්නත් පුළුවන් වතුර ප්‍රමාණය. හරියටම කියන්න බෑ. ඔයා බලා ගන්න පිටි බැට එකේ අවසාන පදම ඒ පදමට එනකන් වතුර පොඩ දාලා කවලම් කරගන්න. ඊට පස්සේ අන්තිමට මේ වගේ පෙරණයක් අරගෙන පෙරා ගන්න අපේ කැටිති ටික අයින් කරගන්න ඕනි හින්දා. කැටිති තිබ්බොත් අපි පෑන් කේක් එක වගේ මේක හදා ගන්න ඕන. ඒක හදද්දී ඒ කැටිති ටික ඒ විදියටම අපි පෑන් කේක් එකේ පෙනෙන්නට ගන්නවා. ඔයාගේ මිශ්‍රණයේ අන්තිම පදම මෙන්න මේ වගේ වැක්කෙන්න ස්වභාවයකට ගන්න. එහෙම නැත්නම් අපේ පෑන් කේක් එක අපිට අවශ්‍ය ඝනකමට එන්නේ නැති වෙයි. නැත්නම් ඝනකම වැඩි වෙයි. නැත්නම් ඝනකම අඩු වෙයි. පෑන් කේක් එක නැත්නම් රොටිය හදාගන්න යන්නේ. ගින්දර අඩුවෙන්ම තියාගෙන පෑන් එකක් ලිපේ තියාගන්න. ඔයිල් හරි බටර් ටිකක් හරි මේ විදියට ගාලා අපි ගන්න ප්‍රමාණය අනුව හදාගන්න ප්‍රමාණය අනුව ඔයා පිටි ප්‍රමාණය දාගන්න. මම හදාගන්නේ මෙන්න මේ වගේ පෑන් එකේ සයිස් එකට හින්දා මම ගන්න කප් එකකින් එක හැන්දයි දාගන්නේ. දාගෙන පෑන් එක කරකවාගෙන පෑන් කේක් එක තැටිය වටේම නැත්තම් පෑන් එක වටේම අපි ස්ප්‍රෙඩ් කරගන්නවා. උඩ මෙන්න මේ වගේ පොඩි කහ පැහැයට ආවට පස්සේ අපි පෑන් කේක් එක එළියට ගන්නවා. ඔයාට මේක අනිත් පැත්ත හරවලා දාගන්නත් පුළුවන්. දෙපැත්තම පුච්චගෙන කරගන්නත් පුළුවන්. මම එකම පැත්තක් පුච්චගෙන තමයි කරන්නේ. ඊට පස්සේ එළවලු මිශ්‍රණය අපි තියලා අපි ඒක කොටු ෂේප් එකකට හදා ගන්නවා. ඔයාට මේක හදාගන්න ඕන උපකරණයක් පාවිච්චි කරන්න පුළුවන්. මම හැන්දෙන් කොටු ෂේප් එක හදාගෙන මේක පොඩ්ඩක් තදට තමයි තියාගන්න ඕන. ඒ කියන්නේ අපි මේක ඔතා ගන්න ඕන තදට. එහෙම නැත්නම් ලස්සනට එන්නේ නැහැ. එළවලු රොටිය පිම්බෙන්න වගේ බලනවා. මේක පොඩ්ඩක් තද කරලා මෙහෙම තියාගෙන දෙපැත්තෙනුත් නමා ගත්තාම
අපේ රොටිය නමාගෙන ඉවරයි. ඊට පස්සේ අපි අනිත් පැත්ත හරවලා පුච්චනකම් තියලා තියෙනවා. ඒ වැඩේ අපි කරගන්න අතරතුර තව එකක් තැම්බෙන්න දාලායි තියෙන්නේ. මම ඒක දෙපැත්තෙම පුච්ච ගත්තා. දෙපැත්තම පුච්ච ගත්තාම මෙන්න මේ වගේ පෙනුමක් තමයි එන්නේ. ඔබට කැමති විදියක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේකටත් එළවලු පිරවුම දාලා අපි කලින් විදියටම ඔතා ගන්නවා. නැවතත් අපි වාජනයක් ලිපේ තියෙනවා. මේකට ඔයාට රොටි පුච්චන රොටි තැටිය ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වගේ වාජන ඕනේ නැහැ. තෙල් ටිකක් හොඳට දාගන්නවා. අපේ රොටි ටික අපි පුච්ච ගන්න යන්නේ. තෙල් ටික රත් වුණාට පස්සේ තමයි අපි රොටි ටික තියන්නේ. ඊට පස්සේ රොටි ටික අපි පෑන් එකට දාලා මෙන්න මේ විදියට අපි පුච්ච ගන්නවා. එක පැත්තක් විනාඩි 2ක කාලයක් අඩු ගින්දරේ පුච්ච ගන්න. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා අනිත් පැත්තත් ඒ වගේම කාලයක් තියාගන්න. මේකේ හැඩය ගැන එච්චරම වොරි වෙන්න එපා. ඊට පස්සේ මේ විදියට අපි පැති දෙකම පුච්ච ගත්තට පස්සේ අපිට මේකේ කොටු ෂේප් එක මෙන්න මේ විදියට හදාගන්න පුළුවන්. මේ වගේ එක එක අරගෙන අපිට පුච්ච ගන්නත් පුළුවන්. දෙක තුන එකතු කරලා අරගෙන මේ විදියට කරන්නත් පුළුවන්. එතකොට මේකේ කොටු ෂේප් එක ලස්සනට ගන්න පුළුවන්. ඔයා මේක ත්‍රිකෝණ හැඩයට ගත්තා නම් ඒ ෂේප් එක ගන්නත් පුළුවන්. මේ විදියට සරල ආකාරයට අපි එළවලු රොටි ඔක්කොම හදාගත්තා. අපි කඩලා බලමු කොහොමද පෙනුම කියලා. මේ බලන්න ලස්සනට තියෙනවා. ඔබත් මේ රෙසිපි එක try කරලා බලන්න. try කරලා රස කොහොමද කියලා මටත් පොඩි කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මගේ channel එක ඔයා බලන්නේ අද නම් subscribe කරන්න අමතක කරන්න එපා. සුබ දවසක්. ගිහින් එන්නම්.